අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාව ඇතුළත ඔයාට අඩුම මුදලට ෂොපින් කරන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් දෙකක් ගැන. ඉතින් මම මේ අද කතා කරන වෙබ්සයිට් දෙක මං හිතන්නේ ගොඩක් කට්ටිය දන්නවා. ඉතින් අපි එහෙනම් වීඩියෝ එක බලමු මොනවද මේ වෙබ්සයිට් දෙක කියලා. ඉතින් ඇත්තටම මේ ගොඩක් අඩු මුදලට අපිට ගෙවන ගාන ගොඩක් වාසි වෙන්න හොඳ අපිට බඩු ඕඩර් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දවස් 3කින් වගේ ඩෙලිවරි එකත් එනවා මේකේ. දැන් අපි සමහර ඒවා තියෙනවා පිට රටින් ඕඩර් කරන ඒවා. ඒ කියන්නේ ලංකාවේ වෙබ්සයිට් එක වුණාට ඒගොල්ලෝ පිට රටින් ගෙනලා දෙනවා. එතකොට අපිට පොඩි කාලයක් යනවා අපේ ඕඩර් එක ගෙදරට එන්න. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරා මොනවද මේ අඩු මුදලට ෂොපින් කරන්න පුළුවන් වෙබ්සයිට් දෙක කියලා. ඉතින් අපි වීඩියෝ එක බලමු මොනවද මේ වෙබ්සයිට් දෙක කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සබ්ස්ක්‍රයිබර්ස්ලා 2000 ගමනට යන්න පොඩි සපෝට් එකක් දෙන්න කියලා. ඒ වගේ වීඩියෝ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න. එහෙනම් යමු අපි වීඩියෝ එකට. වීඩියෝ එක බලමු මොනවද මේ වෙබ්සයිට් දෙක කියලා. හරි යාළුවනේ මුලින්ම ඔයාලා Google එකට ඇවිල්ලා මෙන්න මෙතන ඩරාස් කියලා සර්ච් කරගන්න. ඉතින් ඩරාස් කියලා සර්ච් කරගත්තට පස්සේ මෙන්න මෙතන එන පළවෙනි වෙබ්සයිට් එකට යන්න. මුලින්ම වෙබ්සයිට් එන්නේ ඩරාස් එක තමයි. එහෙම නැත්නම් ඔයාලා ඔයාගේ ෆෝන් එක හරහා ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ගියොත් එහෙම ගොඩක් ලේසි ඔයාලට. ඉතින් මෙන්න මේ විදියට ඩරාස් වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ විදියට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක දීලා මෙන්න මේකට සයින් ඉන් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන ගොඩක් අයිටම්ස් මෙන්න මේක හරහා අපිට ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් කැමති විදියක්, ඒ කියන්නේ ඔයාලට කැමති ඕඩර් එකක් ඔයාලට පේනවා ඇති. ඇඳුම් පැත්තෙන් ගත්තොත් ඒවා ඉතින් ගොඩක් ඔයාලට අයිටම්ස් තියෙන පේනවා ඇති මෙන්න මේ ඩරාස් එකේ. මං දැන් උදාහරණයක් විදියට ඔයාලට පෙන්නන්නම් ඩරාස් එක හරහා ඕඩර් එකක් දාලා කොහොමද අපි මේක හරහා ඕඩර් එකක් දාගන්නේ කියලා. ඉතින් මම මොකක් හරි සර්ච් කරගන්නම්. මම මයික් කියලා සර්ච් කරගන්නම්කෝ. මම ඔය විදියට මයික්‍රොෆෝන් කියලා සර්ච් එකක් දාන්න ඔයාලට එක්සැම්පල් එකක් විදියට ඕඩර් කරගන්නේ කොහොමද කියලා කියලා දෙන්න තමයි මම මේක ඕඩර් කරන හැටි කියලා දෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට පේනවා ඇති මයික්‍රොෆෝන් ආව ගොඩක් වයර්ලස් ඒවා. මෙන්න මේක ඔයාලට පුළුවන් මෙන්න මේකේ දෙකක් හම්බ වෙනවා 1212යි. මේක ගොඩක් වාසි. මම මේක ඔයාලට පෙන්නන්නම් උදාහරණ වශයෙන් ඕඩර් කරලා. හරි පේනවා ඇති මෙන්න මේක ඔයාලා ක්ලික් කරගත්තට පස්සේ මේ විදියට බලා ගන්න පුළුවන්. මේකේ කලර්ස් එහෙම ඔයාලට ගොඩක් සිලෙක්ට් කරන්න පුළුවන්. මේකේ තියෙනවා 2 in 1 type C, type C එකට තමයි මේක එන්නේ. ඊට පස්සේ type C, iOS ඒ කියන්නේ iPhone වලට යූස් කරන mic එක තියෙනවා. ඊට පස්සේ මේක type C, මේක type C ඔක්කොම type C වගේ තමයි තියෙන්නේ. මේ විදියට ඔයාලට පේනවා ඇති mic එක තියෙනවා. මෙතන වීඩියෝ එකකුත් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ඕන නම් වීඩියෝ ක්ලික් කරලා. මේ විදියට ඔයාලට මයික් එක වැඩ කරන්නේ කොහොමද කියලා වීඩියෝ එකකින් බලා ගන්න පුළුවන්. ඔය විදියට අපිට මයික් එක චාර්ජ් කරගන්න වෙන්න ඇති තියෙන්නේ මං හිතන්නේ. ඊට පස්සේ ඔන්න ඔය කෑල්ල ෆෝන් එකට ගහන්න ඕන අර වෙනම තියෙන්නේ. ආන් ඒ කෑල්ල ෆෝන් එකට ගහන්න ඕන. ඕක අපේ ෂර්ට් එකට තමයි රඳවගන්නේ අර කෑල්ලෙන්. පේනවා ඇති මෙන්න ඔය විදියට තමයි මයික් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔන්න ඔය විදියට ෆෝන් එකට ගහන්න ඕන. iPhone වලට නම් iOS එක ගන්න ඕන. එනවා ඉතින් ඔන්න ඔය විදියට තමයි මයික් එක වැඩ කරන්නේ. ඉතින් දැන් ඕඩර් කරන හැටි මං ඔයාලට කියලා දෙන්නම් මෙන්න මේක හරහා. මේ ගොඩක් දුරට දවස් 3න් වගේ එනවා. ඔයා ඕඩර් එකක් කරන්න කලින් මේක රිවිව් බලලා ඕඩර් කරන්න. good quality product කියලා මේ කට්ටිය දාලා තියෙනවා. හොඳ රිවිව්ස් තියෙනවා නම් ඕඩර් කරන්න, වැඩිම රිවිව්ස් තියෙනවා නම් ආන් ඒ වගේ රිවිව් බලලා ඕඩර් කරන්න. එතකොට ඔයාලට හොඳ ඕඩර් එකක් ඕඩර් කරගන්න පුළුවන්. මෙතන buy now කියන එක ඔයාලා ක්ලික් කරන්න ඕන. හරි ඊට පස්සේ ඔයාට ඔයා මේකට ලොගින් වෙලා නැත්නම් ඔයාට ලොගින් වෙන්න කියනවා Google එක හරහා හරි Facebook එක හරි ලොග් වෙන්න කියනවා. එහෙම නැත්නම් ෆෝන් නම්බරයක් දීලා ඔයාට ලොග් වෙන්නත් පුළුවන්. මම මේ විදියට Google එකට ලොග් වෙන්නම්. හරි දැන් මං ලොග් වුණා. ඔයා ලොග් වුණාට පස්සේ පේනවා ඇති මගේ ඔක්කොම ඩීටේල්ස් ටික මෙතෙන්ට ආවා. නමයි, නම්බර් එකයි, එයාගේ ඇඩ්‍රස් එකයි ඔක්කොම ආවා. මේක ඊට පස්සේ ඩෙලිවර් කොස්ට් එක 341ක් වෙනවා. පේනවා ඇති ඔක්කොම රුපියල් 2229ක් වෙනවා. ඒ කියන්නේ මෙන්න මේක ප්‍රොඩක්ට් එක අපිට ගෙන්නන්න ගානත් එක්ක ඩෙලිවර් ෆ්‍රී එකත් එක්ක මෙන්න මේ ගාන වෙනවා. මගේ ඇඩ්‍රස් එකට ගෙන්නන්න. ඔයාගේ ඇඩ්‍රස් වල අනුව ඇඩ්‍රස් එක අනුව වෙනස් වෙනවා මේ ඩෙලිවරි ෆ්‍රී එක. ඉතින් මෙන්න මේ විදියට ඔයා මෙන්න මෙතන ඔක්කොම ටික ඩීටේල්ස් ටික ඇඩ් කරගෙන මෙන්න මෙතන process to pay කියන ඕඩර් එක දෙන්න. ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ කාඩ් එක හරහා පේ කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කැමති විදියට ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක ඇප් එක හරහා ඕඩර් කරනවා නම් ඔයාලට ගොඩක් ඩෙලිවරි ෆී එක එහෙම ඔයාලා ගොඩක් දන්නවා ඩෙලිවරි එක ෆ්‍රී වවුචර්ස් ගොඩක් හම්බෙලා තියෙනවා. ඒ වවුචර් එකක් දාලා ඔයාලට ඩෙලිවරි කොස්ට් එක ෆ්‍රී ඕඩර් කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ. අයිටම් එකේ ඕඩර් එක විතරක් එන්න, ඩෙලිවරි ෆී එකක් ඇඩ් නොවෙන්න ඕඩර් කරගන්න පුළුවන්. ගොඩක් ඇප් එක හරහා ඕඩර් කරනවා නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඩරස් එක හරහා ඕඩර් එකක් දාගන්නේ. අපි දැන් බලමු ගැජට් සිටි එකේ කොහොමද තියෙන අයිටම්ස්, ඒ වගේ කොහොමද ගණන්, ඒ වගේම ඕඩර් කරගන්න දවස් කීයක් වගේ යනවද, මේක නම් සාමාන්‍යයෙන් දවස් 3 වගේ එනවා ඕඩර් එක. ඉතින් අපි බලමු දැන් ගැජට් සිටි එකේ. මම මේ ටැබ් එක ක්ලෝස් කරගෙන ගැජට් සිටි කියලා සර්ච් කරගන්නම්. මේ විදිහට මං ගැජට් සිටි කියලා සර්ච් කරගෙන මෙන්න මේ විදිහට එන වෙබ්සයිට් එකට යන්න. හරි, පේනවා ඉතින් මෙන්න මේ විදිහට තමයි ගැජට් සිටි වෙබ්සයිට් එක ඇතුළට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට මෙයාලගෙත් මං මේකෙන් තව ඕඩර් කරලා නැහැ මොකුත්. ඒ කියන්නේ මේකේ ගොඩක් ටෙක් ප්‍රොඩක්ට් තමයි තියෙන්නේ. දැන් මං මේකෙත් ඕඩර් එකක් දාන්න ඉන්න බලමු ඕඩර් එක ආවට පස්සේ කොහොමද කියලා. ඩරස් එක කරා නම් ගොඩක් අයිටම්ස් ඕඩර් කරලා තියෙනවා. මගේ YouTube videos තියෙනවා මං දාලා ගොඩක් ඕඩර් කරපු ඒ වගේ. ඔක්කොම අයිටම්ස් හොඳයි, කිසි ප්‍රශ්නයක් නැහැ මං දැනට ඕඩර් කරලා තියෙන ඒ වගේ. ඉතින් මෙන්න මේ විදිහට පේනවා ඉතින් USB smart voice control light එකක් තියෙනවා. voice එක control කරන light එක. පේනවා ඉතින් මෙන්න මේ විදිහට ගොඩක් ප්‍රොඩක්ට් තියෙනවා. අපි බලමු මේ වගේ ගණන් එහෙම. මුලින්ම මම මේකට ආවට පස්සේ ඔයා ලොගින් වෙන්න. එතකොට ඔයාට කොහොමත් ඕඩර් එකක් අපි දාගන්න අනිවාර්යයෙන් මේකට ලොග් වෙන්න ඕන. මේ විදිහට ඔයාගේ email address එක දීලා මෙතන රෙජිස්ටර් කියන එක ඔයාලා ක්ලික් කරන්න ඕන. ඔයා මේකට පළවෙනි සැරේට එනවා නම් ඔයා අනිවාර්යයෙන් මේකට රෙජිස්ටර් වෙන්න ඕන. එතකොට අපි ලොගින් නෙවෙයි, මොකද මේක අපි කලින් ඇකවුන්ට් එකක් හදලා නැත්නම් අපි අනිවාර්යයෙන් රෙජිස්ටර් වෙන්න ඕන. ඊට පස්සේ තමයි අපිට ලොග් වෙන්න පුළුවන් වෙන්නේ. ඔයා ඊළඟ සැරේ එද්දි ඒ email address එක දීලා ඔයාට ලොග් වෙන්න පුළුවන්. මේ විදිහට දැන් ඔයා ලොග් වුණාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්, යටින්ම තියෙන ලොග් අවුට්, ඊට පස්සේ ඔයා ඕඩර් කරලා තියෙන ඒවා ඩවුන්ලෝඩ්, ඇඩ්‍රස්, ඇකවුන්ට් ඩීටේල්ස් ඒ වගේ විස්තර ටිකක් තියෙනවා. දැන් මම මෙතන හෝම් එකට යන්නම්. ඉතින් මෙන්න මෙතන ඔයාලට සයිඩ් එකෙන් මෙන්න මේ බ්‍රවුස් කැටගරිස් කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තියෙන ඒවා. මම මෙතන ගැජට් ඔෆර්ස් කියලා තියෙනවා, ඒක මම ක්ලික් කරගන්නම්. වෙනවා ඉතින් මෙතන උඩින්ම තියනවා JBL එකක් වගේ 14500යි. මේකේ සාමාන්‍ය ප්‍රයිස් අතින් බැලුවොත් එහෙම ගොඩක් අඩුයි. රුපියල් 900ක් තියෙනවා කේබල් එක. මේ වගේ රවුටර් එකක් තියෙනවා Lenovo 9400යි. ඊට පස්සේ මේ ස්මාර්ට් ලයිට් එක තියෙනවා 975යි. මේක වොයිස් එකෙන් කන්ට්‍රෝල් කරන්න තියෙන කියලා මේ එකේ පේනවා ඉතින් ගහලා තියෙනවා USB smart voice control LED light කියලා. මම මේ විදිහට මේක ක්ලික් කරගන්න. අපි බලමු දැන් මේක හරහා ඕඩර් එකක් දාගන්නේ කොහොමද කියලා. නැති මෙන්න මේ විදිහට අපේ ලයිට් එක බලා ගන්න පුළුවන් වෙනවා. වොයිස් එකෙන් කන්ට්‍රෝල් කරන්න තියෙන ලයිට් එකක්. මේක USB වැඩ කරනවා. USB තමයි වැඩ කරන්නේ මේක. පේනවා ඉතින් මේ විදිහට මේකෙන් මං ඕඩර් කරන්න අපි මයික් එකක් වගේ ගමු. මොකද මං ඩරස් එකෙත් මයික් එකක් නේ ගත්තේ. මේක වයර්ලස් මයික් එකක් නෙවෙයි, වයර් තියෙන මයික් එකක්. 975 මේ මයික් එක TikTok mic ලේව් කියලා තමයි තියෙන්නේ. බලමු මේක හරහා ඕඩර් කරගන්නේ කොහොමද කියලා දැන්. මම මෙතන buy now කියන එක ක්ලික් කරගන්න. හරි, ඊට පස්සේ view cart check out කියලා තියෙනවා. මං check out කියන එක ඔබන්නම්. check out කියන එක ඔයාලා එබුවාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ cash on delivery තියෙනවා. 975යි වෙන්නේ. shopping, ඒ කියන්නේ ඩෙලිවරි ෆී එක රුපියල් 350ක් යනවා. ගැජට් සිටි එකෙන් අපිට ඕඩර් කරගන්න. එතකොට ඔක්කොම 1325ක් යනවා. මෙන්න මේ එක ඔයාලා ෆිල් කරන්න ඕන. ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, කම්පැනි නේම් එක, කම්පැනි නේම් නම් ඕන නැතුව ඇති. ශ්‍රී ලංකා කියලා දාලා කම්පැනි යන්නේ නෑනේ. ඊට පස්සේ ඇඩ්‍රස් දාලා, ෆෝන් නම්බර් දාලා, ඊමේල් ඇඩ්‍රස් දාලා, මෙන්න මේ විදිහට ප්ලේස් ඕඩර් කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට එනවා ඕඩර් එක. පේනවා ඉතින් මේකේ පේමන්ට් කරන්න පුළුවන් ඒවා තියෙනවා. කාඩ් එකෙන් පේමන්ට් කරනවා නම් වීසා, ඩෙබිට් ඔය වගේ ටිකක් තියෙනවා. මෙතන කෑෂ් ඔන් ඩෙලිවරි ඔයාලට පේමන්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඕඩර් එක ආවට පස්සේ පේමන්ට් කරන්න පුළුවන්. මේකෙත් දවස් 3න් වගේ ඕඩර් එක එනවා කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ගැජට් සිටි එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ නම් ගොඩක් ටෙක් ප්‍රොඩක්ට් තමයි තියෙන්නේ මං දන්න විදිහට. ඉතින් ඔයත් මේ දෙකෙන් ඕඩර් කරලා තියෙනවා නම් මෙන්න මේ ගැජට් සිටි එකෙන් එහෙම නැත්නම් ඩරාස් එකෙන් මං හිතනවා ඩරාස් එකෙන් නම් ගොඩක් කට්ටිය ඕඩර් කරලා තියෙනවා ඕඩර්ස්. ඉතින් කරලා තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. කියන්නේ කොහොමද අද ගෙනාවු වීඩියෝ එක? මෙන්න මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වුණා නම් වීඩියෝ ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා යන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලා අපේ WhatsApp channel එකට, ඒ වගේම Instagram, Facebook, TikTok ඔන්න වැඩි ෆලෝ කරලා නැත්නම් වැඩි ටිකක් ෆලෝ කරගන්න. අනිවාර්යයෙන්ම අපේ WhatsApp channel එකට join වෙන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බෙමු..